හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ හොඳම මයින්ක්‍රාෆ්ට් YouTubersලා පස් දෙනෙක් ගැන. මේ වීඩියෝ එකේ පස්වෙනි තැනට මං අරන් තියෙන්නේ Glitcher C කියන මයින්ක්‍රාෆ්ට් YouTuber. ඔයාලා YouTube එකට ගිහිල්ලා Glitcher C කියලා සර්ච් කරාම එහෙම උඩින්ම එනවා Glitcher C ගේ channel එක. අපි ඒක ඇතුළට ගිහිල්ලා බලමු කොයි වගේ සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් ඉන්නවද, වීඩියෝ එහෙම කොච්චර දාලා තියෙනවද කියලා. හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි වීඩියෝ එන ටැබ් එකටත් ගිහිල්ලා බලමු. මෙයා මයින්ක්‍රාෆ්ට් වීඩියෝ විතරක්ම නෙමේ, අනිත් ගේම් වලත් ගේම් ප්ලේ එහෙම දානවා. ඉඳලා හිටලා වැඩිපුර දාන්නේ මයින්ක්‍රාෆ්ට් තමා. ඒ වගේම ගොඩක් හොරර් වීඩියෝ තමයි දාන්නේ. සාමාන්‍ය හොල්මන් සයිස් වීඩියෝ මයින්ක්‍රාෆ්ට් වල. තව යාළුවොත් එක්කලා මල්ටිප්ලේ ගහන වීඩියෝත් තියෙනවා මයින්ක්‍රාෆ්ට් එකේ. අර මේ අනිත් ගේම් වලත් එහෙම දාලා තියෙනවා. අපි බලමු Glitcher C ගේ channel එකේ කොච්චර සබ්ස්ක්‍රයිබ් තියෙනවද, හදලා කොච්චර කල්ද, වීඩියෝ කීයක් විතර දාලා තියෙනවද කියලා. Glitcher C තව Discord ඉන්නවා, Instagram, TikTok වගේ ඒවා ඉන්නවා. Discord එකේ මැසේජ් එකක් දාලා බලන්න අපිට ඕන වෙලාවක මැසේජ් කරනවා එයා ඔන්ලයින් ඉන්න. චැනල් එක හදලා තියෙන 2023 සැප්තැම්බර් 17. දැනට සබ්ස්ක්‍රයිබ් ඉන්නවා 35.3 k. යනි වීඩියෝ 208ක් දාලා තියෙනවා. හරි, එහෙනම් අපි බලමු මං ඊළඟට ගෙනල්ලා තියෙන YouTuber කවුද කියලා. මේ වීඩියෝ එකේ හතරවෙනි තැන ඉන්න YouTuber තමා ෆිල්ටික් සිංහල කියන YouTuber. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා YouTube එකට ගිහිල්ලා ෆිල්ටික් සිංහල කියලා සර්ච් කරාම ෆිල්ටික් සිංහලගේ චැනල් එක එනවා උඩින්ම. අපි චැනල් එක ඇතුළට ගිහිල්ලා බලමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලට පේනවා ඇති මෙයා අනිත් ගේම් වලත් ගේම් ප්ලේ ගේනවා. Ark Survival Evolution එකේ එහෙම ගෙනල්ලා තියෙනවා. ගොඩක් ගේන්නේ Minecraft video තමා. Better Minecraft එකේ වීඩියෝ සීරීස් එකක් තියෙනවා මෙයාගේ. තව සර්වයිවල් සීරීස්, හොරර් සීරීස් වගේ ඒවත් ගෙනල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙයාගේ YouTube channel එකට ගිහිල්ලාම බලන්න මොනවද ගෙනල්ලා තියෙන වීඩියෝ කියලා. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙයා තව ඉන්නවා Telegram channel එකක් තියෙනවා, Telegram group එකක් තියෙනවා, Discord ඉන්නවා, Instagram, TikTok. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ස් මෙයාට තව channel දෙකක් තියෙනවා, Filtix Education කියලායි Filtix English කියලායි. තව Twitter, Facebook ඒ වගේත් ඉන්නවා. එතකොට ෆ්‍රෙන්ඩ්ස් මෙයාගේ සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණය ඉන්නවා 64.7 k subscribe. Video දාලා තියෙනවා 552ක්. එතකොට channel එක හදලා තියෙන්නේ 2021 ජනවාරි පළවෙනිදා. මම ගෙනල්ලා තියෙන ඊළඟ YouTuber කවුද කියලා බලන්න කලින් ඔයාලට මතක් කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට පුළුවන් ඔයාලට මම වීඩියෝ එකක් ගෙනාවු ගමන්ම ඒ ගැන දැනගන්න. හරි, එහෙනම් අපි දැන් යන් මං ගෙනල්ලා තියෙන තුන්වෙනි YouTuber කවුද කියලා බලන්න. මම තුන්වෙනියට ගෙනල්ලා තියෙන YouTuber තමා Lazy Bird කියන Minecraft YouTuber. ඔයාලා YouTube එකට ගිහිල්ලා Lazy Bird කියලා සර්ච් කරාම එයාගේ channel එක උඩින්ම එනවා. අපි channel එක ඇතුළට ගිහිල්ලා බලමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙයා Minecraft video තමයි ගොඩක් ගේන්නේ. ගොඩක් මෑන් හන්ටර් වීඩියෝ, PvP, bed wars ඒවා තමයි ගේන්නේ. සර්වර් වල ප්ලේ කරන ඒවා එහෙම තියෙනවා. ඒ වගේ ඒවා තමයි ගොඩක් ගේන්නේ. දැන් බලමු මෙයාගේ කොච්චර සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් ඉන්නවද, ඒ වගේම කොච්චර වීඩියෝ ප්‍රමාණයක් දාලා තියෙනවද, කොච්චර කල්ද මෙයා චැනල් එක පටන් අරගෙන කියලා. මෙයා Discord ඉන්න, ඒ වගේම තම YouTube channel එකක් තියෙනවා වීලොග් එකක්. ඊට පස්සේ Instagram, TikTok ඉන්නවා. චැනල් එක පටන් අරන් තියෙන 2021 සැප්තැම්බර් 9. ඒ වගේ සබ්ස්ක්‍රයිබ් ඉන්නවා 72.3 k. Video 494ක් දාලා තියෙනවා. එහෙනම් අපි යන් මං ඊළඟට ගෙනල්ලා තියෙන YouTuber කවුද කියලා බලන්න. මගේ ලිස්ට් එකේ දෙවෙනියට ඉන්න YouTuber තමා Minecry කියන YouTuber. හරි, ඉතින් ඔයාලා YouTube එකට ගිහිල්ලා Minecry the dog කියලා සර්ච් කරාම උඩින්ම එනවා Minecry ගේ channel එක. අපි channel එක ඇතුළට ගිහිල්ලාම බලමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, මෙයා ගේන්නේ Minecraft video විතරයි. මෙයා ගේන්නේ ගොඩක් සර්වර් වල ගහන වීඩියෝ තමා. එයාගේ යාළුවොත් එක්කලා මෑන් හන්ටර් ඒවා ගේනවා. ඒ වගේ එක එක ඒවා තමයි ගේන්නේ. ලයිෆ් ස්ටයිල් ප්ලේ කරන සර්වර් වල ඒවා ගේනවා. ඒවා තමයි ගොඩක් ගෙනල්ලා තියෙන්නේ. අපි දැන් බලමු මෙයාගේ සබ්ස්ක්‍රයිබ් කොච්චර ඉන්නවද, කොච්චර කාලයක්ද පටන් අරගෙන, කොච්චර වීඩියෝ ප්‍රමාණයක් දාලා තියෙනවද කියලා. මෙයා Discord ඉන්නවා, ඒ වගේම තව YouTube channel එකක් තියෙනවා, ඒ වගේම TikTok උත් ඉන්නවා. පටන් අරන් තියෙන 2023 මාර්තු 10. දැන් සබ්ස්ක්‍රයිබ් ඉන්නවා 12 k. ඒ වගේම වීඩියෝ දාලා තියෙන්නේ 34. අපි දැන් බලමු මං ගෙනල්ලා තියෙන අන්තිම YouTuber. ඒ කියන්නේ මගේ ලිස්ට් එකේ පළවෙනිම තැන ඉන්න YouTuber කවුද කියලා. හරි ෆ්‍රෙන්ඩ්ස්, මගේ ලිස්ට් එකේ පළවෙනි තැන ඉන්න YouTuber තමා @cat කියන Minecraft YouTuber. ඔයාලා YouTube එකේ ගිහිල්ලා @cat කියලා සර්ච් කරාම උඩින්ම එනවා එයාගේ channel එක. ඒ වගේම මෙයාට තව channel එකක් තියෙනවා /cat2 කියලා. මේ තියෙන්නේ අන්න ඒ channel එක. අපි මෙයාගේ මේන් channel එක ඇතුළට ගිහිල්ලා බලමු. /cat ගේන්නේ ෆ්‍රෙන්ඩ්ස් Minecraft video විතරයි. හොඳ හොඳ ආතල් තියෙන වීඩියෝ තමයි ගේන්නේ. ආයෙ ඔයාලා බලන්න එයාගේ YouTube channel එකට ගිහිල්ලා. මෙයා වීඩියෝ ගේන්න නම් ටිකක් අඩුවෙන්. හැබැයි එයාත් ඒ ගේන වීඩියෝ ටික නම් සුපිරිම වීඩියෝ ටිකක් තමයි ගේන්නේ. ඒකේ ගොඩක් හාඩ්කෝර් සීරීස් එකක් තියෙනවා, සර්වර් වල ප්ලේ කරන ඒවා තියෙනවා. ඒ වගේ ඒවා තමයි ගෙනල්ලා තියෙන්නේ. අපි දැන් බලමු මෙයාගේ කොච්චර සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් ඉන්නවද, චැනල් එක හදලා කොච්චර කල්ද, ඒ වගේම කොච්චර වීඩියෝ ප්‍රමාණයක් දාලා තියෙනවද කියලා. මෙයාත් ෆ්‍රෙන්ඩ්ස් ඩිස්කෝඩ් ඉන්නවා. ඒ වගේම Instagram channel එකක් තියෙනවා. ඒ වගේම පටන් අරන් තියෙන්නේ 2023 ජුනි 18. සබ්ස්ක්‍රයිබ් ඉන්නවා 51.2 k. Video දාලා තියෙන්නේ 17යි. හරි ෆ්‍රෙන්ඩ්ස්, අදට වීඩියෝ එක ඉවරයි. තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට පුළුවන් මං ඊළඟට වීඩියෝ එකක් ගෙනාවු ගමන්ම ඔයාලට දැනගන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, අලුතෙන් වීඩියෝ එකක් ගේනකම් පරිස්සමෙන් ඉන්න. මං යනවා, බයි.